මට ඇය ගැන පොඩි අනුකම්පාවක් දැනෙන්නේ. මට ඇය ගැන පොඩි දුකක් තියෙන්නේ. අනුකම්පාවක් හිතෙන්නේ. අපි කියන්නේ අනුකම්පාවනේ භූමිකම්පාවක් එන්නේ පස්සේ කියලා. ඉතින් කොහොම හරි ඒකත් එහෙම වෙන්න වගේ යන්නේ. I feel kind of sorry for her. I feel kind of sorry for her. අර අපි කියන්නේ kind of sorry for her කියලා කියන්නේ මට මචං එක්තරා විදිහක අනුකම්පාවක් වගේ තියෙන්නේ මචං. එක්තරා විදිහක kind of sorry. හරි අපි බලමු. දැන් අපි කියන්නේ අපිත් ඉතින් මේ ගමේමනේ ඉන්නේ. මේ ගම රට දාලා යන්නේ නැහනේ. අපි බලමුකෝ මොකද්ද වෙන්නේ කියලා. හරි අපි බලමු. Right we shall see. අපි බලමුකෝ හැංගි වෙස් බැන්දත් නටන්න වෙන්නේ ලිපිටනේ. Even you wear costumes in secret, you will have to play out. දැන් ඇඳුම් අඳින්නේ කාමරයක දොර වහලා එහෙම උනාට ඔයා එළියට බැහැලා යන වෙලාවට ඒ ඇඳුම් දකින්න හැමෝටම පේනවනේ ඇඳුම. තේරෙනව නේද? ඒ වගේ අදහසක් දීලා තමයි මේ කියන්නේ හැංගි වෙස් බැන්දත් නටන්න වෙන්නේ එළිපිට. costumes කියලා කියන්නේ ඇඳුම් පැළඳුම්. ඔයා කල්පනාද මේ ෂූට් කරන අය එහෙම නැත්නම් රූගත කිරීම කරන අය කියන costumes change කරගන්න ඕනි කියලා. ඇඳුම් පැළඳුම් මාරු කරගන්න ඕන costumes ඇඳුම් පැළඳුම්. in secret කියලා කියන්නේ රහසේ. secret කියන්නේ රහස. in secret කියලා කිව්වම රහසේ.